దర్శవలైన పాడుమక్తమై మేఘ సూర్య ప్రత్యక్ష దేవత ఇరణం దకిన్నటైన దెయ్యోయే ఇర దెయ్యో దకిన్నటైంది వగే అరుతక్తమా మేఘెన్ని అపి ఏకాధికావధియ బలము పశ్య పూర్వస్వయాన్ దిశి సూర్య ఉదయతే బలన్న విరదిగిన్ సూర్య నెగియే తస్య ప్రకాశ సంప్రతి రక్త కోమలస్తు వర్తతే ఒగ్గే ప్రకాశ ఐక్యాన్నే క్రష్మి కదంబయ సంప్రతి రక్త దెన్ రతుయి కోమలై కోమలస్ట వర్తతే కోమలైంద పవతి ఉదయం పెరదిగిన్ ఇరుణగి ఎనకుట నెగిన సూర్య రశ్మి కదంబయ బో విట రతు పాటాయి ఏవగేమ కోమలై మృదుయి ఏ ఇరు ఎలియ అంగట సౌమ్య తీరునాన కుసుమాణిత్య వికాసేతి కన్నే కుసుమ్ మల్ పిపిత్ మల్ పుపుదువై కౌదమే సూర్య సూర్యాకరణ కర్తవ్యాన్ సంతో బాల సూర్యోదయాత్ పూర్వం ఉషసి ప్రబుద్ధ్య స్వీయాన్ పాఠాన్ పఠంతి దెమ్మే కియన దే ఒబట వెటగన్నట అతి సంతో బాల యహపత్ లమై సూర్యోదయాత్ పూర్వం ఇరు ఎలియట పెర సూర్యోదయాత్ పూర్వం ఉషసి అలుయం కాలేది ఉషసి ప్రబుద్ధ్య ఉషసి మొగదు కానీ ప్రబుద్ధి నెగిటిన ఏనా యహపత్ లమై ఇరుదావట కలిం నెగిటిన ముఖద్ద మే వెళ్ళావ బ్రహ్మమూర్తి మే బ్రహ్మమూర్తి లోతురా బుధురు బుధువెన వెళ్ళావ ధ్యానఫల సమాపత్తి అటు యోగ్యావచరు సమవదిన వెళ్ళావ ఏ ఇతామ యోగ క్రీడా కర్మ క్రీడా ఆది ఏదన ఇతామ సౌమ్య మృదు వేళావ ఇరుదావట పూర్వం సూర్యోదయ పూర్వం ఉషసి కానీ అల్వ్యం కాలే అరుణోదయ తిన కాలే ఉషసి ప్రబుద్ధ్య నెగిటిన ప్రబుద్ధ్య ప్రబుద్ధ్య స్వీయాన్ పాఠాన్ పఠంతి ముఖ దగ్గర నెగిల స్వీయాన్ పాఠాన్ తమంగి పాడం పఠంతి అధ్యయనే కరాయ అయి మీ తమంగి పాడం కరాన్ అల్వ్యం నెగిటలా యామ్ కిసి కనే చిత్ర పటి అబ్బలు ఏక అధ్యయన అక్నిమే సంతో బాల అనిమే ఊ యహపత్లమే నెవే ఎదుపుట తమంట తేనవు అరమునట అండన తమన్ విసిన్ అధ్యయన కలయుతు విషయ పరాశ ఓహతి తదా మధ్యాహ్న ఎవిట అపికేనో మధ్యాహ్నయ దెన్ మధ్యాహ్న పు అత్యలు అపికే అనిమే సంస్కృత భాషావి మేము తమయ తదా మధ్యాహ్న మధ్యాహ్న పూర్వ భాగ పూర్వాహ్న తీరునానే మధ్యాహ్న ఎండ కలి పెర భాగే పెర కల అపి అందున పూర్వ భాగ అపర భాగ అపరాహ్న మధ్యాహ్నం పశుకాలే అపర భాగే ఏకట అపిగిన అపరాహ్న మధ్యాహ్న సూర్యస్య ప్రకాశ కఠోరో భవతి మధ్యాహ్నే ఆవామ సూర్యస్ ప్రకాశ సూర్యాగే రశ్మి కదంబే మనం కాంతి ప్రకాశే ప్రకాశ కటూరు భవతి కటుకాయ ఇక సెడ వెడి పిచ్చిన సులి కఠోర భవ కతికరణ కఠోరు భవతి కివి ఏక కఠోరు భవతి అపరాహ్నే సూర్య క్రమేణ పశ్చిమాన్ దిశామవతరతి నా అపర భాగేది హిరు క్రమేణ పశ్చిమాన్ దిశామవ తరతి క్రమేణ పశ్చిమాన్ దిశ పశు దిశావకిరి దిశామవ తరతి తస్యాన్ అస్తంచ గచ్చతి అస్తం గచ్చతి అస్తేట అన అస్తమే భూయోపి తస్య ప్రకాశో రక్త కోమలశ్చ భవతి అస్తేట గ్యామ నవత భూయోపి గ్యాన్ని గ్యామ నవత తస్య ప్రకాశ ఓగే కిరణయాన్ హిరుగే కిరణయాన్ని హిరుగే కాంతి రక్త కోమలస్త భవతి నవత రతు పాడట కురువెనవా ఏవగేమ కోమల గతి యాకే హిరు రశ్మి కదంబి మృదు గతి యాక్ తెనెన సూర్యస్ భాష సర్వ సృష్టి ప్రకాశతే సూర్యస్ భాష సూర్యాగి కాంతి రశ్మి కదంబి సర్వే సృష్టి సియలూమ మెవి ఓ
මැවීම ප්‍රකාශති පෙන්වයි. දැන් අපිට සූර්යා නැතිනම් ඈත කඳු වැටිය බලන්න විදිහක් නැහැ. මේ සර්ව සෘෂ්ටි සියලු මැවීම් සබදාහමේ මැවීම් ඔබ මම සබදාහමේ මැවීමක් නම් අන් කවර් කතාවද? මේ සියල්ලම සබදාහමේ සංගීති මත සංගීතු විස්තර කරලා මිනිස්සු විසින් අර නිර්මාණය කරපු සත්තු විසින් නිර්මාණය කරපුවට වඩා ලෝකෙ මැවීම නිර්මාණය කරනවා. ඒ කියන්නේ මැවීමක් කියන්නේ නිර්මාණයක්. නාමයක් සහ රූපයක් තමයි ලෝකෙ තියෙන්නේ. එතකොට මේ රූප පෙන්වන්නේ සූර්යාගේ රශ්මික දම්බේ. සර්ව සෘෂ්ටි ප්‍රකාශති සියලුම මැවීම් පෙන්වනවා එලි කරයි ප්‍රකාශති සූර්ය යන තුල්ලියෝ නාන්‍ය තේජස්වි වර්තතේ. නාන්‍ය තේජස්වි වර්තතේ කියන්නේ සූර්ය තුල්ලියෝ. තුල්ලිය කියන්නේ තුලා. ලකුණ මතක් කරගන්න. ඒක තියෙනවා තරාදිය. තරාදිය මොකද කරන්නේ? සමව කිරණ සම කරනවා. මේ පැත්තට දමන යම් ද්‍රව්‍යයක බරට සමාන අනිත් පැත්තේ යම් ද්‍රව්‍යයක බර එකතු කරගන්න තමයි මේ උපකරණය පාවිච්චි කරන්නේ. ඒ නිසා මේ තුල්ය කියන එකේ ගම්ම්‍ය කරන්නේ අපි සම කිරීම. සූර්ය එන තුල්යෝ සූර්යා සමාන නාන තේජස්වි වර්තේ නැත වෙනත් තේජස් දෙයක් රශ්මික දම්ය වෙනත් තේජස් දෙයක් දකින්නට නැත. සම කරන්නට සූර්ය සමාන වෙනත් දෙයක් නැත. ඒ නිසා කියනවා සූර්යා ප්‍රත්‍යක්ෂ දේවතා ඉරු දකින්නට සිටින දෙවියෝය. ගොඩාක් දෙවිපුරු ගැන ලෝක පුරාම කතා වෙනවා. සමහරු දෙවියෝ දකිනවා, සමහරු දෙවියෝ දකින්නේ නැහැ. මේ සූර්යා කරන මෙහෙය අනුව අපි ඒ සූර්යා අපිට වඩා ඉහළ දෙයක් මේ ලෝකයට කරනවා. එහෙනම් අපි යහපතක් කරන්න උත්සාහ කරනවා. වර්ෂාව ගේන්නේ සූර්යා හරහා, මේ ගස්වැල්ල දෙන්නේ සූර්යා හරහා, මෙකී නොකී ගොඩක් කටයුතු සූර්යා හරහා කෙරෙන නිසා දේවත්වයෙන් ඒට ගරුත්වය පුද කරනවා. සූර්යා වන්දනාමාන කරනවා නම්, නැමෙනවා නම්, හිරුවෙලිය වැදෙනවා නම් එකට අද ලෝකෙ පිළිගන්නවනේ. මේ විටමින තියෙනවා මේකේ, මේ වගේ බලශක්ති තියෙනවා මේකේ. සූර්ය බලශක්තිය අද හිතා ගන්න බැරි තරම් දේවල් කරනවා. වෙන රටවලින් සූර්යා නැති හින්දා මේ රටට ඇවිල්ලා සූර්යාගේ රශ්මි කදම්බය විඳිනවා. වඳිනවද නැද්ද කියන්න අපි දන්නේ. වෙනත් රටවලත් මේ සූර්ය වන්දනා ක්‍රමය ප්‍රචලිත වෙලා තියෙනවා. අපි සූර්ය වංශිකයෝ වශයෙන් ලෝකෙ ප්‍රබලවම සූර්යා එක ගනුදෙනු කරපු සම්බන්ධ වෙච්ච අය විදියට අපි දැකලා තියෙනවා. සූර්යා පාසනයා ජන ආරෝගා භවಂತಿ. නිරෝගීත්වයට පත් වෙනවා ආරෝගා භවಂತಿ. කවුද? සූර්යා පාසනයා ජන. සූර්යා ඇසුරු කරන, සූර්යා වන්දනාමාන කරන, සූර්යාට ගරු කරන ජනෙක් මිනිසෙක් සිටිනවා නම් ඔවුන්ට නිරෝගීත්වයේ පිණිස එය මහ රුකුලක් හේතුවක් වෙනවා. මොකද සූර්ය එළිය වඳින් ඇඟට දැනෙන්න ලෝකෙ හැම රටක්ම වාසනාවන්ත වෙලා නැහැ. ආරෝග්‍යම් භාස්කරත් ඉච්චේත් නිරෝගීත්වය ලබා ගන්න ඉච්චේත් කැමැතිනම් නිරෝගීත්වය ලබන්න කැමැතිනම් ඉහිති මහතාං වචනම්. මේ මහත් වූ වචනය මේ මහතුන්ගේ, මහත්මාවරුන්ගේ, උත්තමයන්ගේ, ගුණෝපේත මිනිසුන්ගේ වචනය සද්දෛවය අසුරෛස්ත නමස්කෘත. අසුරයොත් දෛවයි, දෙවියොත් අසුරෛස්ත. අසුරයෝ ච ද, අසුරයෝද දෙවියෝද අසුරයෝද දෙවියෝ අසුරයෝද නමස්කෘත නමස්කාර කරන. අසුරයෝ ගත්තාම ඔක්කොම නොවෙන්න. දැන් ජනයාගේ ගත්තාම සෑහෙන පිරිසක් මේක දන්න පිරිස නමස්කාර කරනවා. ඒ ජනය කොට්ටාසයක් නමස්කාර කරනවා ලෝකෙම තැන තැන ඉන්නවා. ඒ වගේ අසුරයන්ගේ මේට නමස්කරන කොටසක් ඉන්නවා. දෙවියන්ගෙනුත් මේ
නමස්කාර කරන ගෞරවයක් උපදිනවා. එතකොට භක්තිය ඇති වෙනවා. භක්තිය රා මොකක්ද මේ කියලා හොයන්න බලන්න. මේ විශ්වය පිළිබඳව නිතර අපි ඈත බලනකොට අපිට අපි ඉන්න තත්ත්වය මොකද්ද, අපි ඉන්න තැනුම මොකද්ද, අපිට මේ සතරේ අපි ආපු චේතන ශක්තිය ඉස්සරහට ගෙනියන්නේ කොහොමද කියන මේ ගොඩාක් දේවල් මේ හරහා සිද්ධ වෙනවා. තථාච ශ්‍රීමද් වාල්මීකි රාමායණයේ හෘදය ස්තෝත්‍රම්, ශ්‍රීමද් වාල්මීකි විසින් ලියන ලද රාමායනේ වෙන මෙම හෘදයගත් හදගත් ස්තෝත්‍රයක් තියෙනවා. මේ සූර්යා වඳිනකොට කියන්න පුළුවන් සූර්යා වෙනුවෙන් ඉතා කුඩා ශ්ලෝකයක් එකතු කරලා තියෙනවා. අපි ඒ ශ්ලෝකය කියවගමු. රශ්මිමන්තං සමුදයන්තං දේවසුර නමස්කృతං පූජයස්ව විපස්වන්තං බස්කරම් බුවනේශ්වරම්. මේකේ අපි තේරුම බලමු. රශ්මිමන්තං සමුදයන්තං, රශ්මි ඇත්තා වූ රශ්මිමන්තං සමුදයන්තං නගින්නා වූ දේවාසුර නමස්කృతం දෙවියන්ද අසුරයන්ද විසින් නමස්කාර කරන, මේකට දෙවියොත් වඳිනවා අසුරයෝ වඳිනවා. භුවනේශ්වර මේකට අපි කියන ලෝකේශ්වර, ලෝකේ ඊශ්වරයා. ඊශ්වර කියලා අපි හඳුනන ශක්ති කදම්. ඊශ්වර කියන්නේ ලෝක, ඊශ්වර කියන්නේ ලෝකේ ශක්ති කදම්. මේ ඊශ්වරයා කවුද? හිරු සූර්යා. සූර්යා තමයි ලෝකේ ඊශ්වරයා විදියට අරගෙන මේ මම කියන වනේ. මේකේ මහා විදග්ධෝ විසින් ඒ කාලේ ඉඳලා දුන්න ශ්ලෝක අධ්‍යයන. මේවා ලෝකේ අද මහා ආචාර්ය විශ්වවිද්‍යාලවල පවා සම්භාෂණාවට පාත්‍ර වෙන දේවල්. විවස්වම්පම් මේ සූර්යා, සූර්යා පූජාස්වම්, පූජාස්වම් විවස්වම්පම්, විවස්වම්පම් පුද දෙනවා. විවස්වම්පම් සූර්යා, සූර්යා පුද දෙමි, පුද දෙමි, පුද දෙමි කියලා නමස්කුරු වේව. මොකද ආරෝග්‍ය තිච්ඡේ නිරෝගීත්ව කැමතිනම් ඈ කරනවා නම් හොඳයි. තස්මා තවම පිතං නමස්කුරු. ඔබත් නමස්කාර කර වාර්තා සමාප්ත.